සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. හිම 3 පසුව ගුවන් යානයක් දියත් කරන්නේ කොහොමද? අද වීඩියෝ එක ඒ ගැනයි. ඔබට පේනවා ඇති ගුවන් යානයේ තට්ටු මත ඇති හිම තට්ටුව. රසායන ද්‍රව්‍ය මිශ්‍ර කරන ලද උණු වතුර වලින් තට්ටු මත ඇති ඝන හිම තට්ටුව දිය කිරීමට ලක් කරනවා. ඉන්පසුව තමයි ගුවන් යානය Tamanගේ ගමන ආරම්භ කරන්නේ.